අද දිනේ අපි ඔබට තවත් පන්දු රැකීමේ ඉරියව්වක් ගැන කතා කරන්නයි සූදානම් වෙන්නේ. මේ ෆීල්ඩින් වල one bounce through හැටියට හඳුන්වනවා. සාමාන්‍යයෙන් ඉන්ටර්නැෂනල් ක්‍රිකට් එහෙම නැත්නම් ජාත්‍යන්තර ක්‍රීඩාවේදී යාර්තියේ සීමාවෙන් එහා හතරේ සීමාව ටිකක් දුරයි. ඉතින් ඒ නිසා පන්දුව නැවත බාර දෙනකොට පන්දුව ඉහළින් එල්ල කරනවට වඩා නවතම ක්‍රමය තමයි පන්දුව බිමට එක් පාරක් පන්දුව පතිත කරලා කඩුළු රකින්නට හෝ පන්දුව යවන්නාගේ අන්තයට පන්දුව බාර දීම. එහිදී තියෙන විශේෂම වාසිය පන්දුව බිම වැදුනයින් පස්සේ ටිකක් වේගයෙන් ඉක්මනින් පන්දුව ලැබෙනවා කඩුළු රකින්නට. ඉතින් මේ බොහෝ වෙලාවට ඔබ දැකලා ඇති මේ දිනවල අන්තර්ජාතික ක්‍රිකට් ක්‍රීඩකයන් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩකයන් බොහෝ වෙලාවට පන්දු රැකීමේදී මේ ක්‍රමය භාවිතා කරනවා. මේ ඊටාත්ම සරල ක්‍රමයක්, නමුත් ඊටාත්ම වටිනා ක්‍රමයක්. මොකද ඉක්මනින් පන්දුව බාර දෙනවා කඩුළු රකින්නගේ අන්තයට. ඉතින් අපි දන්නවා, ඔබ දන්නවා රන් අවුට් එකක් ගන්න දුවද්දි දැවියාමකට හසු කරගන්න හරිම පුංචි වෙලාවයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ නිසා ඒ සඳහා හොඳම උපක්‍රමයක් තමයි ඔබ ඉන්නේ යාර්තියේ සීමාවෙන් එහා නම් පන්දුව අරගෙන එකපාරක් පන්දු බිම පතිත කරලා කඩුළු රකින්නට හෝ පන්දු යවන්නගේ අන්තයට බාර දීම. එහිදී වැදගත්ම දෙයක් ඔබට අපි කියලා දෙනවා. නැවතත් මේ පන්දු අරගෙන බාර දෙනකොට ඔබගේ ඉරියව්ව කොයි ආකාරයෙන්ද තියෙන්නට අවශ්‍ය කියලා. හැම වෙලාවම අපි ඔබට ෆලෝ ත්‍රූ එක ගැන කතා කරා. පන්දුව බාර දීමේදී මේ තියෙන බැලන්ස් එක ගැන කතා කරා. ඉතින් ඒ හැම දෙයක්ම මේ සඳහා ඒ වගේම වැදගත් වෙනවා.